හලෝ යාළුවනේ ඔන්න මම අදත් ඔයගොල්ලෝ ගාවට තවත් වීඩියෝ එකකින්. ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ යතුරු නැති වුණාම බයිසිකලයක් ස්ටාර්ට් කරන් යන්නේ කොහොමද? මේ හොරකම් කරන්න නෙමෙයි කියලා දෙන්නේ. හොරකම් කරන්නේත් ওই විදිහට තමයි. ඔයගොල්ලෝ මේක දැන් මම කියලා දුන්නාට පස්සේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් ඊළඟ වීඩියෝ එකකින් කොහොමද මේක කෙරුවත් ස්ටාර්ට් නොවි තියෙන විදිහට තියාගන්න හදාගන්නේ කියලා. ඉතින් මේක කියලා දෙන්නම් මේ සාමාන්‍යයෙන් 12 වෝල්ට් ඕනම් බයිසිකල් එක මේ දෙක කරුවොතින් ස්ටාර්ට් වෙනවා. මොකද දැන් ගොඩක් බයිසිකල් තියෙනවා බැටරි කරන්ට් එකෙන් ස්ටාර්ට් වෙන බයිසිකල් වලට ඒක කෙරුවා කියලා වෙන්නේ නැහැ. දැන් මේක මැගින්ටෝ බයිසිකල් මම මේ කියලා දෙන්නේ. මැගින්ටෝ බයිසිකල් එක ඕනම එකක මේ දෙක කරුවොතින් ස්ටාර්ට් කරන්න පුළුවන්. බලමු වීඩියෝ. මේ තියෙන දැන් මේක මම මේ හැඩලේ ලොක් කරලා තියෙන්නේ. හැඩලේ ලොක් කරලා යතුරු ගත්තා. මෙන් යතුරු බිමටත් දැම්මා. දැන් මම මේක ස්ටාර්ට් කරන්නේ මේ විදිහට මේ හරි සිම්පල් කේස් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට දැන් මේ යටට එපුණාම පේනවා මේ යතුරු ස්විච් එකෙන් එනවා වයර් එක. ඕනම එකකට ඒක හිතා ගන්න පුළුවන් මේ යතුරු ස්විච් එකෙන් එන වයර් එකක් තියෙනවා වයර් 4ක. නේද? වයර් 4ක වයර් එකක් තියෙනවා. අනිවාර්යෙන් ඒ වයර් එකේ ඇති සුදුයි දුඹුරුයි වයර් එකක්. මෙන්න මේ ක්ලිප් එක මේ මූණ අස්සේ තිබ්බත් මේක ඇද්දාම එන ඕනම එකකට එන ටක් ගාලා විනාඩියක් විතර ගලව ගත්තා. මෙහෙම ඇඟිල්ල මේකට තියලා ඉවරලා මේ ක්ලිප් එක ගලව ගන්න හකට. දෙක වෙන් කරන්න ඈත් කරන්න. දෙක දැන් මෙයා ලං වෙලා ඉන්නේ. මේ දෙන්න මෙහෙම ඈත් කරනවා. මෙච්චරයි කරන්න තියෙන්නේ. මේක ස්ටාර්ට් වෙනවා බයිසිකලේ. දැන් මේක ස්ටාර්ට් වෙනවා. ඉතින් ඔයාලට මේක කරන්න පුළුවන්. ඒ කියන්නේ හොරගම් කරන්න නෙමෙයි මං කියන්නේ. හොරගම් කරන්නේ නැතුව දෙයක් හදිස්සියකදී හදිස්සි අවස්ථාවකදී කරන්න මේ දේ ඔයගොල්ලෝ දැනගෙන හිටියාම ඇති. හොරගම් කරන්න ගිහලා හිර විලංගු යන්න එපා. අපි හොරගම් කරන දේවල් කියලා දෙන්නේ නැහැ මිනිස්සුන්ට හොඳ දේවල් පමණයි කියලා දෙන්නේ. ඉතින් අපි subscribe කරලා bell icon එක දාලා තියාගන්න අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.